අද මම ඔයගලන්ට ගෙනෙන්නේ තවත් අලුත් ගැජට් එකක්. මේක අල්ට්‍රාසොනික් එයාර් ඩිෆියුස් එකක්. ඉතින් වැඩිදුර විස්තර කතා කරන්න කලින් මුලින්ම බලමු අලුත් පැකේජ් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පළමුව ඉතා අලංකාරවත් එයා ඩිෆියුස් එක අපිට බලා ගන්න පුළුවන්. පෙනුමෙන් නම් මේක ඉතා උසස් තත්ත්වයෙන් තියෙන බව දක්නට ලැබෙනවා. මේ එයා ඩිෆියුස් එකත් එක්ක අපිට ඉංග්‍රීසි යූසර් මැනුවල් එකක් ලැබෙනවා. මේ යූසර් මැනුවල් එකේ මේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම විස්තර කර තිබෙනවා. ඒ වගේම මෙෂරින් කප් එකක් සහ රිමෝට් කන්ට්‍රෝල් එකක්. ඊට අමතරව පවර් ඇඩැප්ටර් එකක් තියෙනවා. ඇත්තටම මේක මල්ටි ෆන්ක්ෂන් ගැජට් එකක්. මොකද මේකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා. අපි දැන් බලමු ඒවා මොනවාද කියලා. අරෝමා තෙරපි, හියුමිඩිෆයර්, එයාර් පියුරිෆයර්, අයනයිසර් සහ මේකේ කලර් චේන්ජබල් නයිට් ලයිට් එකකුත් තියෙනවා. මේ විවෘත කරන්න නැතුව වෝටර් ලෙවල් එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. පවර් ඔන් බටන් එක සහ ලයිට් බටන් එක මෙතන තියෙනවා. පවර් කනෙක්ට් පෝට් එක මතුපිට ආරක්ෂා කර ගැනීමට, ලිස්සායම වළක්වා ගැනීමට මෙහි රබර් ග්‍රිප් 4ක් යටිපැත්තේ දක්නට ලැබෙනවා. අපි දැන් මේ ක්‍රියා කරන ආකාරය බලමු. මුලින්ම මේෂර් කප් එකෙන් මැල්ලා මේට වතුර එකතු කරන්න. මෙහිදී මිලිලීටර් 500 සීමාව ඉක්මවා යන්න දෙන්න එපා. ඔබ කැමති නම් එසෙන්ෂල් ඔයිල් බිංදු 2-3ක් එකතු කරන්න පුළුවන්. ඉන් පස්සේ පවර් කෝඩ් එක සම්බන්ධ කරලා ප්‍රධාන විදුලියට සම්බන්ධ කරගන්න. රිමෝට් කන්ට්‍රෝල් එකේ තියෙන ප්ලාස්ටික් කවර් එක ඉවත් කරන්න.
දැන් ඔබට ලයිට් බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. මෙහි විවිධ වර්ණ 7කින් සමන්විතයි. මෙහි තිබෙන ලයිට් එක අපිට ස්පෙસિෆික් ලයිට් එකක් ඕන නම් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ බ්‍රයිට්නස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම රිමෝට් කන්ට්‍රෝල් එකෙන් මේ ක්‍රියාකාරකම් සකසන්න පුළුවන්. මෙහිදී වර්ණය වෙනස් කිරීම, ඒ වගේම බ්‍රයිට්නස් එක අඩු වැඩි කිරීම, ඊට අමතරව ටයිමර් එකක් අවශ්‍ය නම් එයත් අපිට රිමෝට් කන්ට්‍රෝල් එකෙන් 2 hours සහ 4 hours විදිහට සෙට් කරගන්න පුළුවන්. මේ රිමෝට් කන්ට්‍රෝල් එක මීටර 6ක් දක්වා දුරකින් ක්‍රියා කිරීමේ හැකියාව තියෙනවා. ඉදිරියට ඔබට මෙවැනි තාක්ෂණික මෙවලම් සහ අධ්‍යාපනික තොරතුරු නැරඹීමට අවශ්‍ය නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා.